Hi welcome back to my YouTube channel. ඉතින් අද ඔයාලට බලන්න පුළුවන් රුපියල් 500ට වඩා අඩු ප්‍රයිස් එකකට ගන්න පුළුවන් ස්කින් කෙයාර්, හෙයාර් කෙයාර් මොනවද කියලා. ඉතින් අමතක නොකර මගේ YouTube channel එක subscribe කරන් යන්න. එහෙනම් අපි බලමු අන්තිම වෙනකම් වීඩියෝ එක බලන්න. මේ තියෙන සෝබා සිලෝන් එකේ එන ෂැම්පු එක. මේ ෂැම්පු එක ගත්තොත් මේ ෂැම්පු එකත් ඇත්තටම හොඳයි. මම මේ ෂැම්පු එකත් කීප සැරයක් විතර යූස් කරලා තියෙනවා. මේ ෂැම්පු එකේ මිල ගත්තොත් රුපියල් 350කට වඩා අඩුයි. මේකත් ඉතින් ලංකාවේ ඕනෑම ෆාමසි එකකින් ඊට පස්සේ සුපර් මාකට් ඕනෑම එකකින් ගන්න පුළුවන්. ඔයාලට මේකත් බය නැතුව යූස් කරන්න පුළුවන්. හෙයා කෙයාර් ප්‍රොඩක්ට් ඒ වගේම ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් දැන් මේවා දකිනකොට ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේවල මිල ගණන් කොහොමද? ඒ වගේම මේවා කොහෙද ගන්න තියෙන්නේ? මේවා හැමතැනම නැද්ද? මේ ප්‍රශ්න ඔයාලට අනිවාර්යෙන් ඇති කියලා මං හිතනවා. ඉතින් මං අද කියන්නම් මේ skin care hair care product වල මිල ගණන් සහ මේවා ගන්න තියෙන්නේ කොහෙද කියලා. එහෙනම් මේ වීඩියෝ එක බලන්න. මේ තියෙන්නේ ඩ්‍රීම් රෝන් එකේ එන ෂැම්පු එක. මේ ෂැම්පු එක ගත්තොත් මේ ෂැම්පු එකේ මිලිලීටර් 100ක් තියෙනවා. ඒ වගේම මේ ෂැම්පු එකේ මිල ගත්තොත් මේ ෂැම්පු එකේ මිල රුපියල් 400කට වඩා අඩු මුදලක් තමයි වෙන්නේ. මේ ෂැම්පු එක නෝමල් හෙයා වලට යූස් කරන්න පුළුවන්. ඒ වගේම ස්ට්‍රේට් කරපු හෙයා එකක් නම් ඔයාලට තියෙන්නේ මේ ඩ්‍රීම් රෝන් බ්‍රෑන්ඩ් එකේ. ඒ වගේම ස්ට්‍රේට් හෙයා වලටත් වෙනම ෂැම්පු එකක් තියෙනවා. මේ තියෙන්නේ ඩ්‍රීම් රෝන් බ්‍රෑන්ඩ් එකේ එන කන්ඩිෂනර් එක. මේ කන්ඩිෂනර් එක ගත්තොත් මේ කන්ඩිෂනර් එකත් මිලිලීටර් 100. මේකේ මිලත් රුපියල් 400කට වඩා අඩුයි. මේකත් නෝමල් හෙයා. ඒ වගේම ස්ට්‍රේට් කරපු රීබොන්ඩින් කරපු අයට මේකේ වෙනම එකක් තියෙනවා. නේචර් සීක්‍රට් ෆේස් වොෂ් එක. මේ ෆේස් වොෂ් එක ගත්තොත් මේක කැරට් එක. ඒ වගේම මේකේ පපායා, ඇලෝවේරා ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා. මේ ෆේස් වොෂ් එක ගත්තොත් මිල මට මතක හැටියට රුපියල් 220කට වඩා අඩුයි. මේකත් ඉතින් සාමාන්‍ය ස්කින් එකකට සාමාන්‍ය ස්කින් සාමාන්‍ය සමක් තියෙන ඕනම කෙනෙක්ට බය නැතුව යූස් කරන්න පුළුවන්. මේ ෆේස් වොෂ් එකත් මාර හොඳයි. මේ තියෙන Forever එකේ එන ඇලෝ වේරා ජෙල් එක. මේ ජෙල් එක ගත්තොත් මේක ඒ කියන්නේ අර කෙමිකල් වැඩි නැති ජෙල් එකක්. මේක ගොඩක් හොඳයි. මේක මිල ගත්තොත් මට මතක හැටියට රුපියල් 350කට වඩා අඩු මුදලක් තමයි වෙන්නේ. ඒ කියන්නේ ඉස්කෝලේ යන වයසේ ඉන්න චූටි නංගිලට වුණත් මේක බය නැතුව අරන් පාවිච්චි කරන්න පුළුවන්. මේක මිලෙනුත් අඩුයි. ඒ වගේම Forever කියන්නේ ලංකාවේ නිෂ්පාදනයක්. තියෙන්නේ Forever එකේ එන කොහොඹ කහ ෆේස් පැක් එක. මේ ෆේස් පැක් එක ගත්තොත් මේ ගැන මං කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ ෆේස් පැක් එකේ මිල ගත්තොත් මට මතක හැටියට රුපියල් 400කටත් වඩා අඩු මුදලක් වගේ මට මතක හැටියට. මේ Forever එක ඉතින් ලංකාවේ නිෂ්පාදනයක් නිසා බය නැතුව ඕන කෙනෙකුට යූස් කරන්න පුළුවන්. මේක සාමාන්‍ය සමක් තියෙන, ඒ කියන්නේ ගොඩක් වෙලාවට ගත්තොත් බ්ලීචින් යූස් කරලා නැති ඕනම කෙනෙක්ට මේ ප්‍රොඩක්ට් බය නැතුව යූස් කරන්න පුළුවන්. Forever එකේ එන කොහොඹ කහ ස්ක්‍රබ් එක. මේ ස්ක්‍රබ් එක පාවිච්චි කරන විදිය මං කලින් වීඩියෝ එකකත් ඔයාලට කියලා ඇති. මේ ස්ක්‍රබ් එකේ මිලත් රුපියල් 500කට වඩා අඩුයි. මේකේ මිල මට මිල හරියට මතක නැහැ. මේකත් ඕනෑම ෆාමසි එකකින් ගන්න පුළුවන්.